සියලුම දෙනාට අයබෝවන්. අදත් පිළිගන්න SLDM YouTube channel එකට. අද කතා කරන්නේ BUSD වෙන මෙච්චර ප්‍රමාණයක් මෙයාලා ෂෙයා කරනවා කියලා මට හම්බුණා ෂෙයා බටන් එකක්. ඉතින් මට ඒක නිසා මම ඔයාලට මේක අරන් ඉන්න හිතුවා. මොකද ඔයාලට මේකෙන් earn කරන්න ගන්න පුළුවන් වෙයි කියලා හිතලා. ඉතින් අලුත් users ලාට 3ට වඩා අනිවාර්යෙන් earn කරන්න පුළුවන් වෙයි. පරණ අයට මේක try කරන්න. මම කරන විදිහ වීඩියෝ එක පෙන්නනම් ඒ වගේම ඔයාලා අනිවාර්යෙන් try කරන්න මේක කරන විදිහ මම වීඩියෝ එක ඉස්සරහට කතා කරනවා. මිස් කරගන්නත් එපා, ස්කිප් කරගන්නත් එපා. මේක අලුත්ම ඉවෙන්ට් එකක්. ඒ වගේම මේකේ announcement එකක් මම බලන්න try කරලා හම්බුන්නේ නැහැ. මට මේක group එකකින් හම්බෙච්ච දෙයක් නිසා මම කරලා බලන්න යන්නේ ඔයාලට live කරන්න යන්නේ. ඉතින් තාම මම කරේ නැහැ. ඉතින් කරලා බලමු මට කීයක් හම්බ වෙනවද කියලා. ඔයාලා try එකක් දෙන්න. මම මේ හරි තැනට එන ක්‍රිප්ටෝ බොක්ස් පේජ් එකට එන ලින්ක් එකක් දාලා තියෙනවා. එතකොට ඒකෙන් ඇවිල්ලා ඔයාලට ක්ලේම් කරගන්න තියෙන ආපු ගමන් ඉතින් ඔයාලට මේකට අනිවාර්යෙන් verify account එකක් ඕන වෙනවා. අලුත් අයට නම් Binance Pay එකට ඉන්න අලුත් අයට නම් අනිවාර්යෙන් මේක 3ට වඩා අනිවාර්යෙන් හම්බෙයි කියලා විශ්වාස කරන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් මේකෙදි මෙයාලා කියනවා 10 BUSD voucher එකක් මෙයාලා දෙනවා කියනවා උපරිම වෙනකන්. ඉතින් මෙන්න මෙච්චර ෂෙයා එකක් මෙයාලා කරනවා. ඉතින් ඔයාලා try එකක් දෙන්න. link එක පල්ලෙහා description එකේ දානම් crypto box එකට එන. ඒ වගේම Binance account එකක් නැති අයට හදාගන්නත් link එක පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් Binance account එකක් නැති අය ඒක බලලා හදාගන්න. හරි වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඊට කලින් මතක් කරන්න තියෙනවා අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම පල්ලෙහා තියෙන පාට subscribe button එක click කරලා bell icon එකත් click කරන්න. හරි මේක පරණ announcement එකක්. ඉතින් මම මේ පරණ announcement එක බැලුවා. මේකේ විදියට තමයි මම හිතන්නේ මේක දෙන්නේ. එතකොට මෙතනදී register වෙන්න ඕනේ. ඒ වගේම KYC verification එක අනිවාර්ය වෙන්න ඕනේ. මෙන්න මෙච්චර ෂෙයා එකක් මෙයාලා කරනවා කියලාත් කියනවා. එතකොට first time first service basic කියලා details වගේක් තියෙනවා. ඉතින් මෙතන තියෙනවා all eligible users ලාට Binance app homepage access Binance Pay ඔය විදිහට තියෙනවා. ඉතින් වෙන මේක පහක් හම්බෙන new users ලාට කියලා එහෙම details වගේ තියෙනවා. මේක පරණ announcement එකක්. ඉතින් ඒක මම බැලුවා නිකන්. ඉතින් ඔයාලටත් පෙන්නුවා ඒකේ තියෙන දේවල්. ඉතින් මම කරලා පෙන්නනවා කොහොමද මේක මම ක්ලේම් කරන්න කියලා. ඔයාලට කෙලින්ම crypto box එකට එන link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලා මේක තමයි crypto box එක. එතකොට මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මේ date එක බලා ගන්න පුළුවන්. date එක 2022 9/1 වෙනිදා ඉඳලා 2022 9/30 වෙනකන් තියෙන්නේ. එතකොට මේකේ තාම announcement එකක් තාම දාලා ඇති. මම මේක දැක්කේ නැහැ. ඉතින් ඔයාලටත් කරගන්න තියෙන්නේ දැන් මේ විදිහට ආපම Binance Pay Crypto Box giveaway කියලා ඔයාලට උඩම බලා ගන්න පුළුවන් details ටික. ඉතින් ඔයාලට verify account එකක් තියෙනවා නම් නැති අය හදාගන්න link එකක් දාලා තියන්න. verify account එකක් තියෙනවා නම් ඔයාලා try එකක් දෙන්න. මෙතන තියෙනවා copy කියලා button එකක්, surprise code එකක් තියෙනවා. ඉතින් මම මේක මේ විදිහට copy කරගෙන මෙතන Binance Pay වල මේකම තියෙනවා. ඉතින් මම මෙතන claim කියන button එක මෙහෙම click කරපුවාම මෙහෙම එකක් එනවා. මම මේක open කරනවා මෙහෙම. හරි එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් you have received වෙන මෙච්චර BUSD ප්‍රමාණයක් ඔයාලට හම්බුණා කියලා කියන ඉතින් from Binance Pay Crypto Box කියලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි මේක මට හම්බෙච්ච ක්‍රිප්ටෝ ප්‍රමාණය. ඉතින් ඔයාලටත් 10ක් දක්වා හොයාගන්න පුළුවන් වෙයි. අලුත් අයට අනිවාර්යෙන් 3ක්වත් හම්බෙයි. මේක මම ඊට කලින් කරලා තියෙනවා. ඒ නිසා තමයි මෙච්චර අඩුවෙන් හම්බෙන්නේ. ඉතින් ඔයාලා try එකක් දෙන්න. මම මෙතෙන් දෙන link එක පල්ලෙහා description එකේ දාලා තියන්න. ඉතින් ඔයාලා try එකක් දීලා බලන්න. මේ විදිහට තමයි කරන්නේ. link එකක් දාලා තියන්න මේ crypto box එකට එන. අර මම කරපු විදිහට try එකක් දීලා බලන්න. එන ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. අයබෝවන්.